සුබ දිනයක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. ඔබ මේ වීඩියෝ එක දකින්නේ බොහෝ විට දැනීමක් විදිහට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ඇත්තටම මේ වීඩියෝ එක නර්මනා වෙන්න පුළුවන් තෝරගෙන කෙසේ හෝ මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ කාරණා දෙකක් සඳහා. පළවෙනි කාරණය තමයි මේ ඔබ දැන් දකින ඕනෑම ජාලයකට මිනිත්තු 1000ක් සහ තවත් data නොමිලේ ප්‍රමාණයක්, ඊළඟට වෙන SMS ප්‍රමාණයක් සහ කණ්ඩායමක් තුල දුරකථන නැමතුම් ලබා ගැනීමේ හැකියාව ලැබෙන මාසයකට බදු සහිතව සියලුම එකතු රුපියල් 295ක ගාස්තුවක් ගෙවීමට සිද්ධ වෙන දුරකථන සිම්පතක් අපි හඳුන්වා දෙනවා. මේක පජී සේවකින් සඳහා තමයි විශේෂයෙන්ම අපි හඳුන්වා දෙන්න මේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඔබට අවශ්‍ය නම් මේ සිම්පත ලබා ගන්න අපේ දුරකථන අංකයට අමතන්න පුළුවන්. ඉසි හබ් එකේ 07.07.07.07. පළවෙනි කාරණේ ඒක. දෙවෙනි කාරණේ විදිහට තියෙන්නේ අපි ශ්‍රී ලංකාවේ බොහෝ මාතෘකා ගැන YouTube එකේ කතා කරන channel එකක්. ඉතින් අපිට අවශ්‍ය වෙනවා දෙනවා ඔබේ සහයෝගය. මොකද ශ්‍රී ලංකාවේ පිරිසක් එකතුලා තමයි මේ channel එක දැන් ක්‍රියාත්මක කරගෙන යන්නේ. අපිට ඔබෙන් බලාපොරොත්තු වෙන සහයෝගය තමයි මේකේ අපි අධ්‍යාපනික වටිනාකමකින් සහ බොහෝ විට විශ්වකෝෂයක මට්ටමකට අපි මෙහි තොරතුරු ගැනීමට බලාපොරොත්තු වෙනවා සහ ඔබට යම් වාසියක් අත් වෙන නිෂ්පාදනයක් කවර හෝ ස්ථානයකදී අපි දැක්කොත් අපි ඒක ඔබට අපේ channel එක හරහා ගෙනවා. ඒක නිසා තොරතුරු විදිහට ඔබේ දැනුමට වටින දේවල් ගේන්න තමයි අපි අපේ බලාපොරොත්තුව තියෙන්නේ. ඉතින් ඔබෙන් ඉල්ලන්න තියෙන්නේ අපිට මේ කාර්යය කරගෙන යාම සඳහා වියදම් සහිතයි. ඉතින් ඒකට ඔබෙන් සල්ලි ඉල්ලනවා නෙමෙයි, ඔබට කළ හැකි සහයෝගය තමයි. අපි වීඩියෝ එකක් දැම්මම ඒක බලන්න සහ ඒ වීඩියෝ එක ඔබේ ළඟට ලැබීම සඳහා අපේ channel එක subscribe කරලා තියන්න කියලා තමයි ඉල්ලන්නේ. මොකද අපේ subscribe සංඛ්‍යාව සම්පූර්ණ වුණාම අපිට Google ආයතනය හරහා යම් මුදලක් ඔයගොල්ලෝ videos නරඹනවට ලැබෙනවා. එතකොට අපිට අපේ කාර්යය ඉතා හොඳින් ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. අපේ ඉන්න කණ්ඩායමේ සියලු දෙනාටම ඔබගේ සහයෝගය ලැබෙන්නේ ඔබගේ subscribe එකක් මත, ඔබ මේ අපේ වීඩියෝ එකක් නරඹන වාරයක් මත. ඉතින් ඔබට මේ වීඩියෝ එක ගේන අද අප්‍රේල් 13 වෙනිදා තමයි මම මේ වීඩියෝ එක සකස් කරමින් පවතින්නේ. අද දිනේ මේ වෙනකොට ක්‍රිටික කාලයක් තුල අපිට ග්‍රාහකයින් 172ක් වගේ ප්‍රමාණයක් අපිත් එක්ක එකතු වෙලා තිනවා. මේක මට හිතන්නේ මාස 3ක 4ක කාලයක් තුල මේ ඉන්නේ සැබෑ ග්‍රාහකයින් ප්‍රමාණයක්. එහෙම නැතුව අපි මේක අතින් හදලා දාලා ඒ වගේ දෙයක් කරලා නෙවෙයි. ඔබට යම් නම් අපි ගත්තොත් මේ අනිත් තියෙන වීඩියෝ ව්‍යාපාරයක් විදිහට කුරියර් කරලා මුදලක් උපයමු. ඊළඟට ජීමේල් එකක් හදාගන්නේ කොහොමද, වෙලාවක් කලවම් නැතුව ඉන්ටර්නෙට් පාවිච්චි කරන්නේ නැති වෙනකම් පාවිච්චි කරන මේ වගේ සහ බාල්දක්ෂ ව්‍යාපාරයට සම්බන්ධ යම් නම් තොරතුරු. ඊළඟට සර්ජිකල් මාස්ක් ගැන, වෙන වෙනත් බොහෝ දේ ගැන අපි වීඩියෝ රැගෙන එනවා ඔබ වෙත. මේ ගේන්නේ දැනුම, ඔබට අවශ්‍ය වෙන දැනුම තමයි අපි මේ විදිහට ගේන්නේ. ඒක නිසා අපි ඉල්ලලා සිටින්නේ එකක් අපිට මේ කාර්යය දිගට කරගෙන යන්න ඔබේ සහයෝගය ලබා දෙන්න subscribe එකක් මගින් සහ අපි දාන වීඩියෝ එකක් ඔබ නරඹන්න. එහෙම නැත්නම් ඔබට ඒ දෙකම අවශ්‍ය නැතිනම් ඔබට මේ පහසුකම වඩා වටිනවා නම් ඕනෑම ජාලයකට මිනිත්තු 1000ක් මම කියන්නේ බොහෝ දුරකථන සමාගම් තමන්ගේ ජාලය තුල මිනිත්තු 1000ක් ලබා දීම සඳහා මාසෙට මේ වගේ මුදලක් අය කරනවා. මේක ඉතින් ඕනෑම ජාලයකට, කියන්නේ තමන්ගේ ජාලයෙන් පිටතට දුරකථන නැමතුම් ලබා ගැනීම පහසු තමයි මේ ලබා දීලා තියෙන්නේ. මේකේ ආසන්න වශයෙන් ගත්තොත් රුපියලක් සඳහා විනාඩි 3යි
තුන හමාරක විතර කාලයක් ඔබට දුරකථන ඇමතුම රැඳී සිටින්න පුළුවන් රුපියලකට. නමුත් අපි දන්නවා සාමාන්‍ය රුපියල් 2යි 10ක් 2යි 15ක් සාමාන්‍ය දුරකථන ඇමතුම් කර විනාඩියකට ගත වෙනවා. ඉතින් ඔබට අවශ්‍ය නම් මේ දුරකථන සිම්පත ලබා ගන්න පුළුවන් අපේ දුරකථන අංකයට අමතලා. ඉතින් සුබ දවසක්. ඔබ මෙතෙක් ලා වීඩියෝ නරඹපු ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි. අපි නැවත ඉල්ලා සිටිනවා අපිට පුළුවන් නම් ඔබේ වටිනා සහයෝගය ලබා දෙන්න කියලා.